අද අපි ඉන්නේ බේකස් බෙන් වල. ඉතින් බේකස් බෙන් කියලා කියන්නේ නන්පේරිල් හන්දියෙන් ඇතුළට හැරලා එනකොට අපිට හම්බ වෙන 23 වෙනි වංගුව. ඉතින් අපි මේ වෙනකොට ඉන්නේ අඩි 5000ක් විතර උඩින්. ඉතින් බේකස් බෙන් ගැන තව විස්තර කියනවා නම් බේකස් බෙන් වලට මේන් රෝඩ් එකේ ඉඳන් කිලෝමීටර් 12ක විතර දුරක් තියෙනවා. හරිද? පාර ගැන කියනවා නම් පාර පොඩ්ඩක් විතර සවුත්ුයි. ඒ කියන්නේ පාත වාහනවල නම් එන්න හදන්න එපා. අනිවාර්යයෙන්ම යට වදිනවාමයි. ඒකෙන්ද බයික් වල, 3 wheelers වල, කැබ් වල, ජීප් වල ඔය ඕන එක එන්න පුළුවන්. ඒ වගේම වාහනවල එනකොට මේගොල්ලෝ ටිකට් එකක් කඩනවා. ඉතින් බයික් වල ටිකට් ප්‍රයිස් එක රුපියල් 500යි, 3 wheel එකකට 1000යි, කැබ් එක වෑන් එක වගේ නෝන රුපියල් 1500යි වෙන්නේ. ඉතින් සල්ලි දීලා ආවට පාඩු නැහැ. මොකද ඒ තරම්ම ලස්සන view එකක් තමයි මෙතන පේන්නේ. ඉතින් දියඇලි තියෙනවා, ඊට පස්සේ මේ පැත්තට වෙන්න වැවක් තියෙනවා. ජලාශයක් මං හිතන්නේ. පට්ටම ලස්සනයි. හරිද? මෙතන ඉන්න පුළුවන් දවසක් උනත්. ඒ වගේම බේකස් බෙන් වල නම් කැම්පින් කරන්න දෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඒගොල්ලෝ කරන්න දෙන්නේ නැහැ. මොකද මෙතන මේ පුද්ගලික දේපලක් හින්දා ඒගොල්ලෝ එහෙම කැම්පින් කරන්න දෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් කොහොම වුණත් කිලෝමීටර 12ක විතර දුරක් අපිට මේන් රෝඩ් එකේ ඉඳන් ඇතුළට එන්න තියෙනවා. ඒ වගේම පයින් එන්න නම් හිතන්නවත් එපා. මොකද ඒක කරන්න බෑ. හරිද? ඒක අමාරුයි. එහෙම එපා. වාහනයකම එන්න අනිවාර්යෙන් එනවනම්. ඉතින් ඔය ටික තමයි අපිට බේකස් බෙන් ගැන කියන්න තියෙන්නේ. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් සිකුරාදා රෑ 4 හම්බෙනකම් just feel it. හැමදාම එකම පාරක ගිහින් එකම පිරිසක් සමග එකම වැඩ කටයුතු ටිකම කරලා ඔබටත් ජීවිතේ එපා වෙනවා. ඒකාකාරී කලබලකාරී බවින් මිදී ජීවිතයේ නිදහසේ සැහැල්ලුවෙන් සෝබාදහමත් සමග ගත කිරීමට කැමති ඔබ සඳහාම වෙන් වූ සියලුම කැම්පින් උපකරණ දැන් ඔබට අප වෙතින් ලබාගත හැක. TRAVELGEARS, the largest travel gears market in Sri Lanka. WhatsApp 076 27 530. TRAVELGEARS, just feel it.